අයිබෝන් ඔය මේක තුළ ඉන්නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඔයාලට පේන විදියටම සහ ඔයා දැකපු විදියට මම මේ වෙලාවේ ඉන්නේ නුවර එළියේ. ඉතින් විශේෂයෙන් මම ආවේ මගේ VIVO V19 ස්මාර්ට්ෆෝන් එකත් එක්ක. ඉතින් ඔයගලන්ට මේ වෙද්දි මතකද මම VIVO V19 එකේ full review එක ඒත් එක්කම unboxing එක මගේ SL Geek YouTube channel එකේ කරලා තියෙනවා. ඉතින් ඒකෙන් පස්සේ මම හිතුවා V19 එකේ කැමරා එක කොයි වගේද කියලා ඔයගලන්ට මේ වගේ වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් මෙතනින් එහාට ඔයා දකින හැම දෙයක්ම මේ රෙකෝඩ් කරන්නේ V19 එකේ selfie කැමරා එකේ. මෙතනින් එහාට ඔයා දකින හැම වීඩියෝ එකක්ම ෆොටෝ එකක්ම මම කැප්චර් කරලා තියෙන්නේ V19 එකෙන් විශේෂත්වයක්. ඉතින් මම මේක එඩිට් කරද්දී Adobe Premiere Pro පාවිච්චි කරලා තියෙනවා. හැබැයි ඒ අරුණාම වෙන කිසිම මම ගිය එකක් යූස් කරන්නේ නැහැ. මෙතනදී විතරක් මම යූස් කරනවා ලෙවලිය මයික් එකක්. ඒ අරුණාම වෙන කිසිම තැනකදී මම වෙන කිසිම ගිය එකක් යූස් කරන්නේ නැහැ. ඉතින් ඔයාලා ඒක නිසා දැක් ගන්න පුළුවන් කොහොමද V19 එක කියලා. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් පල්ලෙතර ඔබට subscribe button එක දැම්ම press කරන්න. ඒ වගේ මේ වීඩියෝ වටිනවා කියලා හිතන යාළුවෝ දෙන්නට share කරන්න. අපි බලමු V19 කැමරාවෙන් කොයි වගේ ලස්සනද නුවර එළිය අපිට බලා ගන්න හම්බෙන්නේ කියලා. හෙලෝ හැමෝටම කොහොමද? ඉතින් අද අපි යන්න හදන්නේ සඳ තැන්නට. ඉතින් මම හිතන්නේ නුවර ලිග්න 3 වෙනි දවස මේක වෙන්න ඕනේ. ඉතින් මෙතනින් එහාට මම මගේ DJI Osmo Mobile gimbal එක use කරනවා මේ වීඩියෝ ස්ටේබලයිස් කරන්න. ඉතින් කලින් වීඩියෝස් වලින් සමහරක් විට ස්ටේබලයිස් කරලා තියෙන්න පුළුවන් software විදියට. නමුත් සම්පූර්ණයෙන්ම කිසිම ගිය එකක් මම පාවිච්චි කරේ නැහැ. මේ වෙලාවේ මේ ඔඩියෝ එක වාට ඇහෙන්නේ මේ තියෙන ඉන්බිල්ට් මයික්‍රොෆෝන් එකෙන්. මම දන්නේ කොච්චර දුරට මේක ඇහෙනවද. වටේ නොයිස් එක ගොඩක් තියෙනවා. හුලං ගොඩක් සද්ද ඇහෙනවා. වාහන යනවා. ඉතින් කොහොම වුණත් දැන් අපි යන්නේ සඳ තැන්නට. ඉතින් ගිහලා බලමු කොයි වගේ view එකක්ද එතන තියෙන්නේ කියලා. තා කතා කරන්න ඕනේ. අපි යමු. ඉතින් මේ වෙද්දී අපි ඉන්නේ ගෙගරි පාක් එකේ. ඉතින් ඔයා දකින්න ඇති සඳ තැන්න කොයි වගේද කියලා. ඉතින් සඳ තැන්නෙන් පස්සේ තමයි අපි ගෙගරි පාක් එකට ආවේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක පේන්නේ VIVO V19 කියන ස්මාර්ට්ෆෝන් එකේ selfie කැමරා එකෙන්. ඉතින් ඔයා දකින්න ඇති ගොඩක්ම මේ රළු පාරක තමයි අපි ගමන් කරේ. කියන්නේ සෆාරි වගේ. ඉතින් ජීප් වලින්. ඉතින් ඒකත් එක්ක මට තවදුරටත් ෆෝන් එකේ ස්ටේබලයිසේෂන් මත යැපෙන්න බෑ. මේකෙන්ද තමයි Osmo gimbal එක use කරන්න මෙතනින් එහාට. ඉතින් ගොඩක්ම ලස්සනයි, සුන්දරයි. ඉතින් තවත් ගොඩක් දේවල් බලන්න තියෙනවා. ඉතින් ඒව ගැනත් ඉස්සරහට අරන් එන්න. ඉතින් දැනට අපි හග්ගලට ඇතුල් වෙනවා දැන් මේ වෙලාවේ. ඉදිරියේදී මොකද වෙන්නේ කියලා අපි මෙතන ඉඳන් VIVO V19 කැමරා එකෙන් මේ විදිහට බලමු.
good morning හැමෝටම. ඉතින් මේ වෙලාවේ ඇවිල්ලා ඉන්නේ හෝටන් තැනට. ඉතින් මෙතන සමහරක් වෙලාවට මේ විදිහට ඇවිල්ලා ඇති. ඉතින් අද උදේ 5 මාට විතර අපි හෝටල් එකෙන් ආවේ. මේ වෙද්දි 6:00 විතර ඇති. ඉතින් සීතල ටිකක් ආසන්න වශයෙන් මම විශ්වාස කරනවා සෙල්සියස් අංශක 14කට වගේ ඇති කියලා. ඉතින් Google Map එක චෙක් කරාමත් ඒ වගේ ගානක් පෙන්නුවේ සාමාන්‍යයෙන් නුවර එළිය පෙන්නුවේ සෙල්සියස් අංශක 15ක් විතර. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම 15ට මෙහි අඩු වෙන්න ඕනේ. ඉතින් බලමු දැන් තමයි යන්න පටන් ගත්තේ. තාමත් මම VIVO V19 එකෙන් තමයි මේ වීඩියෝ එක කරගෙන යන්නේ. විශේෂයෙන්ම බැටරි ලයිෆ් එක ගැන කතා කරන්න ඕනේ මෙතනදී. මොකද බැටරි ලයිෆ් එක මේ වෙද්දී ඕවරෝල් ගොඩක් හොඳයි. මොකද මම ඊයේ දවසම ගොඩක් හાર્ඩ් යූස් කරා. දවස් දෙකක් විතර ෆෝන් එක මේ වෙද්දී සිම් එකකුත් දාලා තියෙන්නේ. දවසම වගේ වීඩියෝ කරලා ඒ කියන්නේ කැමරා එක ඔන් ස්ක්‍රීන් එක ඔන් ගොඩක් වෙලාවට ඊට පස්සේ ඒ වගේ හાર્ඩ් යූස් කළත් මට කිසි ප්‍රශ්නයක් නැතුව දවසක් සම්පූර්ණයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ආසනයෙන් පැය 18ක විතර කාලයක් බැටරි ලයිෆ් එක තිබුණා. හොඳටම හાર્ඩ් යූස් කරලා always full brightness on කරන් හිටියේ. ඉතින් මේ ඔක්කොමත් එක්කම කොච්චර කිසි ප්‍රශ්නයක් නැතුව මට දවසක් තියාගන්න පුළුවන් වුණා. ඉතින් බැටරි ලයිෆ් එක ගැන කතාව ඒක තමයි. ඉතින් කැමරා එක ගැන ඔයගොල්ලෝ මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ මගදී ෆොටෝ සැම්පල්ස් දකින්න ඇති තැන් වල මම ගත්තු. ඊට අමතරව ඔයගොල්ලෝ මම ෆලෝ කරලා තියෙනවා නම් Instagram එකේ සහ Facebook වල ඔය එතනත් දකින්න ඇති ෆොටෝ සැම්පල්ස් කොහොමද කියලා. ඉතින් අපි දැන් යන්නේ World's End වලට. ඉතින් ගිහලා බලමු කොයි වගේද කියලා. කොහොම හරි කැමරාවේ වීඩියෝ සැම්පල්ස් ඔයගොල්ලෝ හැම වෙලේම මේ දැන් දකින්නේ VIVO V19 එකකින්. ඉතින් ඉගෙන අමුතුවෙන් කතා කරන්න ඕනේ නැහැ. ඔයා හිතන දේවල් ඔයාලට මොනවද හිතෙන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. තවදුරටත් කතා කරන්න ඕනේ නැහැ. අපි යමු ලෝකාන්තයට. නම් අපි ආවා ලෝකාන්තයට. ඉතින් ඔයගොල්ලන්ට පේනද මෙතන පිටිපස්සේ පල්ලෙහාට සෑහෙන තියෙනවා. ඉතින් මෙතනින් වැඩනොත් කොහෙන් නතර වෙයිද දන්නේ නැහැ. ඉතින් කිලෝමීටර් 9ක් තියෙනවා කියලා කියන මම හිතුවා කිලෝමීටර් 9ක් කියන්නේ වටේම කොටස වෙන්නේ නැති. තවත් මට පේන උඩට යන්න පුළුවන්. ඒ පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා බලමු. ඉතින් කොහොමවත් මෙතන තමයි ඔෆිෂියලි ලෝකාන්තේ කියලා නම් කරලා තියෙන්නේ. දැන් මම VIVO V19 එකේ ස්ටේබිලයිසේෂන් මුකුත් පාවිච්චි කරන්නේ නැහැ. වෙනම ගිය එකක්. ෆෝන් එකේ තියෙන ඉන්බිල්ට් ස්ටේබිලයිසේෂන් විතරයි. මම හිතන්නේ සෙල්ෆි කැමරාවකට එන්නේ නැහැ. කොහොම නමුත් සෙල්ෆි කැමරාවක පාවිච්චි කරලා තමයි දැන් මම මේ වීඩියෝ රෙකෝඩ් කරන්නේ. වටේම වීදුම. අතර වැස්සට ලොකුවට පේන්නේ නැහැ. ඉතින් මම දන්නේ මං කියන එක ඔයගොල්ලන්ට හරියට ඇහෙනවද කියලා. ඉතින් සෑහෙන හුලඟක් සෑහෙන ලොකු මීදුමක් විතර තියෙනවා. පුංචි පොදයක් එක්ක අර නුවරඑළිය තියෙන පොඩි පොදයක් වගේ දෙයක් ඇඟට තේරෙනවා. ඉතින් මෙච්චර වෙලාවකට සතෙක්ට කියලා බලා ගන්න හම්බුනේ මේ දැන් අතර හරි කුරුල්ලෙක් ඉන්න ඔයගොල්ලන්ට පේරක් දන්නේ නැහැ. ඉතින් ඒ දේ ටික තමයි කතා කරන්න ඕනේ. අපි තව චුට්ටක් උඩට ගිහලා බලමු කොහොමද view එක කියලා. නිව් දිල්ලි, බර්ලින්, චීනයේ බේජිං, ලන්ඩන් තියෙන මේ පැත්තේ මෙතන හැම පැත්තම පෙන්වලා තියෙනවා. ඒ කියන්නේ හරියටම මේ පැත්තේ තමයි ඉන්දියාවේ නව දිල්ලි තියෙන්නේ. ඒ වගේම බර්ලින්, ඊට පස්සේ බේජිං තියෙන මේ සයිඩ් එකේ. ඉතින් මෙතනට ආවට පස්සේ හෝටන් තැන් ඉඳගෙන වටපිටාව පේන විදිය සදාන් කරලා තියෙනවා මෙතන. ඉතින් හරියටම ලෝකාන්ත හොඳම view point එක තමයි අපි දැන් ඉන්නේ.